සැපේ සුදින් ඉන්නා නේද? සැපේ සෝරි සුදින් නෙමෙයි සතුටින්. සැපේ සතුටින් ඉන්නවා නේ ඉතින්. ආ ඉතින් මං හිතනවා ඔයා සැපේ ඇති කියලා. ඇත්ත වශයෙන්ම. ඔයා දන්න අදත් ආයෙ සුපිරිම සුපිරි කොර වෙන ගේම් එකක් අරන් තමයි. දැන් MD ආව ගොඩක් ගණන් ගන්න එපා MD ආව. හරිද ඉතින්? මේකේ බලන්න ඉමෝට් පවා තියෙනවා ගැම්මටම. මේ ඇනිමේෂන් කියලා දැක්කම ඉමෝට් පවා තියෙනවා නේ. ඉමෝට් පවා තියෙනවා ගයිස් මේකේ. හරිද? ඒ කිය මාරු එක ඇත්ත වශයෙන්ම මේ ස්ටිකර් පවා දාන්න පුළුවන්. මං ගස් ගහන්න බැරි අය. කියන්නේ මෙමරි අඩුයි ඔය අය සීන් තියන අය ඉන්න අය. උන්ට ගැලපෙනවා ගේම් එක තමයි මේක. ආයි ඉතින් මල්ටිප්ලේ ගහන්න පුළුවන්. ඒ නම තමා ඉම්පෝස්ටර් 3D horror game එක. දැන් ඉතින් වැඩි කතා කරන්නේ නෑ. ඔය ඔයගොල්ලෝ අලුතෙන් ආව නම් ඔය පොඩ අපේ ඔය වීඩියෝ එකට යටින් තියෙන සුදු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එකට අර ගාලා මිරි කර වරලා ඔක්කොම කරලා ඔයගොල්ලෝ අපේ ඊළඟට එන වීඩියෝස් බලන්න ආස නම් එන වීඩියෝස් කලින්ම දැන ආපු ගමන්ම දැනගන්න ඕන එහා පැත්තෙන් තියෙන බෙල් එකක්. බෙල් අයිකන් එකක් තියෙනවා. ඉන්නේ බෙල් අයිකන් එකටත් ගහලා මිරි කරලා වරලා ඔක්කොම කරලා මේ වීඩියෝ එකට වීඩියෝ එක නෙමෙයි ඉතින් භීෂණේ තමයි ඉතින් භීෂණේ පටන් ගමු ඉතින්. ඔන්ලයින් වලට ගියා. ඉතින් යන්කෝ රැන්ඩම් සෙලෙක්ෂන්. අඩෝ මං තමයි බෑ ෂේප් වැඩි කරන්න ඕනේ. ඕකේ. ඕකට ගියොත් මාව අහු වෙනවා. හරිද? එහෙම හරි. ෂේප් යන්න ඕනේ. අවුල් වුණොත් ආයෙත් ඉවරයි. කට්ටියට එක කරන්න හොඳ නෑ මං කියලා. කිව්වොත් ඉතින් ඉවරයි. අඩෝ ඒ දුවේ ඒ මං ඉම්පුණාද නෑනේ. නෑනේ. ඒ වර පිස්සුද මේ මොනවාද මේ කරන්නේ? මොනවාද? ඒ මූත් කෙනෙක්ද දන්නේ නෑ. ඉම්ප්ලා දෙන්නෙක් ඉන්නවද දන්නේ නෑනේ. බලමු. ඒ පිස්සුද? උඹට ඒක ඔබන්න. කවුද යකෝ ඉම්ප් බොරුවට ඔබන? වැඩ ෂුවර්. උන්ට මාව හොයන්න බෑ. බොරුවට නවත්තාමු. අඩෝ මං විතරයි ඉම්ප් නෑ. අඩෝ අඩෝ. අඩෝ ගේම් ෂේප් එක ගහන් යන්න ඕනේ. ලැග් එකකින් කියන අපි එක එක ඉවර කරලා දාමු අතලේ. අඩෝ අර ස්කිප් කරලා. ඒ ඌ ඉවරයි. අඩෝ සිකියුරිටි ඌ ඉවරයි. දැන් සාකද? දැන් ෂේප් යන්න ඕනේ. ගැම්මට ගහන්න ඕනේ ඒ අර ගේම. නැත්තම් මට තා කොර වෙන්නේ ඉතින්. ඒ මූ නම් මාර පිස්සෝ බං. උන් මේක යනකන් ඉන්නේ. උන්ට නම් මාර පිස්සුවක් ගාලා තියෙන්නේ ඈ. ඒ බැටරියත් බැහැගෙන එනවා. ඒ මට මේක අස්සෙන් යන්න බැයිද දැන් අහුවෙන්නේ නෑ නෑ නේ. අඩෝ අඩෝ ඒ නෑ මට අතනින් යන්න පුළුවන්. යස්. පවර් බං පවර්. පවර්. යේ. අඩෝ ඒ කියන්නේ අපි මාෆියා අරගෙන ආවොත් තමයි අපි මෙහෙම වෙන්නේ නේ. අම්මට වාරේ. දැන් ඒ නෑ මට ෂේප් කරන්න පුළුවන්. මට ෂේප් කරන්න පුළුවන් නේ. අම්මට අඩෝ අඩෝ ඒ මුන් නම් මාර පිස්සු ටිකක් බං මුන් මේ කොබන්න බං. අඩෝ ආයේ එබුවා ගියාම අඩෝ ඒ අඩෝ දැන් මොකක් හරි දාන්න ඕනේ. අඩෝ උඹ තමයි උඹ තමයි උඹ තමයි උඹ තමයි ඈ තමයි ඈ උඹ තමයි ඈ යකෝ මූ කියනවා මූ නෙවෙයි කියලා. අඩෝ මේ පාර අහුවෙයිද දන්නේ නෑ. අහුවුණොත් නම් ගේම් ඉවරයි ඉතින්. අම්මට ෂේප් ගහන්න ඕනේ. ෂේප් ෂේප්.. මං දන්නවා මං නෙමෙයි කියලා. මම නෙමෙයි මේ පිස්සුද? ආ ඒ ඒ යකෝ ඉවරයි නේ. නැවත්තා ගයිස්. හත්ති වැඩි වැඩි නෑ. මුලින්ම සරල විදියට වැඩේ කරන්න ගියාම එක බෑ වැඩේ කරන්න අමාරුයි. මොනාද මේ ඇඩ්? ෆ්ලිප් ආටිෆයි. හරිද? මේ ඇඩ් කට් කරමු. අපි ඕකේ දෙවෙනි කොටසේ හම්බෙමු. ඔයගොල්ලෝ දෙවෙනි කොටස බලන්න ඕන නම් සබ් පාරක් දාලා බෙල් අයිකන් එකත් ඔබන්න. එතකොට මටත් සතුටුයි ඔයාලත් සතුටුයි. එහෙනම් ඉතින් අපේ අලුත්ම පොස්ට් රෙඩි බී එකකින් හම්බෙමු..